අද වීඩියෝ එක කරන්න යාළුවනේ ලංකාවේ මිලෙන් අධිකම කුරුල්ලම් වර්ග 5ක් ගැන තමයි ඔයාලට අද වීඩියෝ එකෙන් අපි අරගෙන එන්නේ. යාළුවෝ අහලා තිබ්බා ලංකාවේ මිලෙන් අධික ගානෙන් වැඩි කුරුළු වර්ග මොනවද කියලා. එන්නේ වෙනුවෙන් තමයි යාළුවනේ අපි වීඩියෝ එක අරන් ඇවිත් තියෙන්නේ. ඉතින් යාළුවනේ ඔයාලට මේ වීඩියෝ එක අවසන් වෙනකන් රැඳිලා හිටියම දැනගන්න පුළුවන් මේ කුරුල්ලම් මොන වර්ගද කියලා. ඒ වගේම යාළුවනේ මේ කුරුල්ලන්ගේ මිල වැඩිවීම අඩුවීම තියෙන යාළුවනේ කුරුල්ලන්ගේ කලර් එක තියෙනවා. ඒ කලර් එක අනුව තමයි යාළුවනේ කලර් එක ලස්සන කලර් එකක් ඇති කුරුල්ලෝ යාළුවනේ මිලෙන් අධිකයි. ඉතින් ඒ වගේ කුරුල්ලෝ ලංකාවේ මොන වගේ මිලක්ද යටතේද විකුණන්නේ කියලා අපි ඔයාලට වීඩියෝ එකෙන් පෙන්නනවා. ඉතින් යාළුවනේ වීඩියෝ එක අවසන් වෙනකන් රැඳිලා ඉන්න ඔයාලා. ඒ වගේම යාළුවනේ ඔයාලට